Hello everyone, welcome to Saman Yapa YouTube channel. අද දවසේ අපි ඉංග්‍රීසි ඉගෙන ගන්න යන්නේ Daily Mirror පත්තරේ පළවෙච්ච ආටිකල් එකක් අරගෙන. ඇයි පත්තර වලින් අපි ඉංග්‍රීසි ඉගෙන ගන්න ඕනේ? පොතකින් ඉංග්‍රීසි ඉගෙන ගන්නවට වඩා පත්තරේ තියෙන වාසි ගොඩක් තියෙනවා. මොකද පත්තරේ කියන එක අලුත් වෙනවා. ඒක නිතරම අලුත් වෙනවා. අපිට වර්තමානයේ පිළිබඳව තොරතුරු ලබා ගන්න ඕන නම් අපි පාවිච්චි කරන්න ඕනේ ඇත්තටම ප්‍රවෘත්ති ඇසුරින් ඉංග්‍රීසි ගැනීම. ඉතින් අපි වැඩි කතා නැතුව කෙලින්ම පාඩමට යමු. Daily Mirror online paper එකෙන් මම මේක උපුටා ගැනීම කළේ poultry industry in the verge of collapse. Poultry industry in the verge of collapse. මං මේ වෙලාවේ මේකේ තේරුම කියන්න යන්නේ නැහැ. අපි කෙලින්ම පත්තරේ විස්තරයටම ගිහිල්ලා මේ ගැන සාකච්ඡා කරමු. The All Island Egg Producers Association AIEPA said today that 50% of the workers have begun to leave the industry, and as a result the industry is on the verge of collapse. ඔන්නෝමයි පළවෙනි ඡේදයේ සඳහන් වෙන්නේ. The All Island Egg Producers Association සමස්ත ලංකා බිත්තර නිෂ්පාදකයින්ගේ සංගමය said today අද කිව්වා that 50% of the workers 50% have begun ආරම්භ කරලා තියෙනවා පටන්ගෙන තියෙනවා began have begun පටන්ගෙන තියෙනවා මොකටද to leave හැර යන්නට have begun to leave the industry මේ කර්මාන්තය හැර යන්නට පටන්ගෙන තිබෙනවා have begun to leave the industry and as a result අන්න එහි ප්‍රතිඵලයක් ලෙස as a result ප්‍රතිඵලයක් විදියට මොකද වෙලා තියෙන්නේ the industry is on the verge of collapse අන්න දැන් අර මුලින් කියපු phrase එක දැන් ඉගෙන ගමු on the verge of collapse කඩා වැටෙනවා එතකොට කඩා වැටීමට කියන්නේත් collapse on the verge of collapse verge means verge එක කියන්නේ මොකටද අද්දර යම් දෙයකට කිට්ටුවටම ඇවිල්ලා on the verge of collapse කියන්නේ එතකොට කඩා වැටෙන තත්වයටපත් වෙලා දැන් කඩා වැටෙන තත්වයටම කිට්ටු වෙලා ඔන්න phrase එක පාඩම් කරගන්න on the verge of collapse කඩා වැටෙන මට්ටමටපත් වෙලා AIEPA you know that stands for All Island Egg Producers Association. President Ajit Gunasekara told media, Ajit Gunasekara මාධ්‍යයට ප්‍රකාශ කළා that fertilizer ban මොකද්ද fertilizer ban කියන්නේ පොහොර තහනම and the price ceiling මොකක්ද මේ සීලිම අර අපේ ගෙවල් වල තියෙන සීලිමද ඔව් ඒ සීලිමටත් මේ අකුරුම තමයි නමුත් මෙතනදි කියන්නේ the price ceiling for eggs බිත්තර වලට තියෙන උපරිම මිල බිත්තර විකුණන්න තියෙනවනේ පාලන මිලක් ඒ කියන්නේ මෙන්න මේ මට්ටමට වඩා විකුණන්න බෑ එතකොට මෙන්න මේ තත්ත්වයක් එක්ක the fertilizer ban and the price ceiling for eggs බිත්තර වලට තියෙන උපරිම මිල the price ceiling for eggs එහෙනම් අපිට මේ phrase එක යොදා ගන්න පුළුවන් හාල් වලට තියෙන උපරිම මිල එතකොට කොහොමද අපි ඒක කියන්නේ හාල් විකුණන්න තියෙනවනේ යම් උපරිම මිලක් අන්න ඒක අපි කොහොමද කියන්නේ the price ceiling for rice එතකොට වී විකුණන උපරිම මිලට අපි කොහොමද කියන්නේ the price ceiling for paddy සීනි විකුණන උපරිම මිල price ceiling for sugar එහෙමනම් ඒ විදිහටම කියනවා අපි බිත්තර විකුණන්න තියෙන උපරිම මිලට කියනවා the price ceiling for eggs පොහොර තහනමයි ඒ වගේම බිත්තර උපරිම මිල තීරණය කිරීමයි in August අගෝස්තු මාසේ have contribute දායක වෙනවා contribution දායකත්වය එතකොට have contributed දායක වෙලා තිබෙනවා to the collapse of the industry මේ කර්මාන්තයේ කඩා වැටෙන්නට දායක වෙලා තියෙනවා අගෝස්තු මාසයේදී බිත්තර විකුණන උපරිම මිල සීමා කිරීමත් පොහොර තහනමත් කර්මාන්තයේ කඩා වැටෙන්න හේතු වෙලා තියෙනවා කියලා කියනවා. Due to the reasons mentioned above මෙන්න මේ හේතුවෙන් due to the reasons මේ කාරණා හේතුවෙන් මොන කාරණාද mentioned above ඉහත සඳහන් කරන ලද කාරණා හේතු කොටගෙන
මස් පිණිස නැත්තම් බිත්තර ලබා ගන්න ඇති කරන ගෙවල් වල ඇති කරන සත්තු ඉන්නේ අපි. අන්න එවැනි සත්තුන් සමූහයට කියන නාමපදේ තමයි අපි poultry කියලා කියන්නේ. The poultry industry's output නිෂ්පාදනය has dwindled. මොකද්ද මේ dwindled කියන්නේ? Decrease අඩු වෙනවා. Decrease, shrink, diminish, reduce in size or intensity. යම් දෙයක් අඩු වෙලා යනවා. Dwindled. Output has dwindled කියන්නේ මේ නිෂ්පාදනය අඩු වෙලා ගිහිල්ලා තියෙනවා. We are unable to release. අපිට නොහැකි නිකුත් කරන්නට. Sufficient eggs. ප්‍රමාණවත් තරම් බිත්තර sufficient eggs to the market. And it will affect ඒක බලපාවි the people මිනිස්සුන්ට and lead them towards a protein deficient society. He said. අන්න ඒක මිනිස්සුන්ට බලපානවා කොයි විදිහටද? Towards කියන්නේ දෙසට. මේක ඇමරිකන් ඉංග්‍රීසි වලින් ප්‍රොනවුන්ස් කරන towards කියලා. බ්‍රිටිෂ් වලින් towards. ඔය කොයි ආකාරයෙන් හරි ඔය උච්චාරණය කරන්න මේකේ වෙනස දැනගෙන. Towards a protein deficient society. Protein deficient. Deficient means insufficient, inadequate. ඌන ප්‍රමාණවත් තරම් නැති. Protein deficient society. Protein ඌනතාවයක් ඇති කරන්නට මේක බලපානවා කියලා කියනවා. Many investors බොහෝ ආයෝජකයෝ who invested their money අන relative pronoun එකක් තියෙනවා. who මොන ආයෝජකයෝ ගැනද පැහැදිලි කරන්නේ දැන්? who invested their money මුදල් ආයෝජනය කරන ලද into the poultry industry මේ poultry industry එකට මුදල් ආයෝජනය කරන ලද ආයෝජකයෝ have lost නැති වෙලා ගිහිල්ලා have lost importing parents birds තව ප්‍රශ්නයක් ගැන කියන්න යනවා. ආනයනය කිරීම parents birds මේ පැටවු ලබා ගන්න අවශ්‍ය කරන සත්තු ගෙන්වන එක now costs දැන් ඒකට මිල වෙනවා කොච්චරක්ද 2.5 million rupees මිලියන 2.5ක් වැය වෙනවා කියලා කියනවා. The cost of the animal foods සත්ව ආහාරවල මිල and the necessary medicines අත්‍යවශ්‍ය ඖෂධ have increased ඉහළ ගොස් තිබෙනවා. increase ඉහළ යනවා decrease පහළ යනවා. have increased ඉහළ ගොස් තිබෙනවා. to a point යම් තලයකට where farmers cannot bear ගොවීන්ට දරන්න බැරි තත්වයකට ඉහළ ගොස් තිබෙනවා සත්ව ආහාර සහ අත්‍යවශ්‍ය ඖෂධවල මිල ගණන්. ගුණසේකර said with dismay. dismay කියන්නේ යම් කලකිරීමකින් කඩා වැටීමකින් කිව්වා. as a result එහි ප්‍රතිඵලයක් ලෙස the association requested මේ සංගමය ඉල්ලා සිටිනවා that the government must intervene රජය මැදිහත් විය යුතුයි must intervene involve into something යමකට මැදිහත් වෙනවා and research නගා සිටුවනවා ඉහළ දමනවා the poultry industry and thereby means by means of that or you can say by means of that එමගින් to prevent the industry from slumping further ඔවුන් රජයට ඉල්ලීමක් කරනවා එතකොට එමගින් කර්මාන්තය කඩා වැටීම නවත්තන්න කියලා වළක්වන්න කියලා prevent වළක්වනවා the industry from slumping further අන්න තව වචනයක් slumping further කියන්නේ තව දුරටත් slumping ගරා වැටීම මේක කඩාගෙන වැටෙන එක නවත්තන්න රජයට මැදිහත් වෙලා කියලා කියනවා. අපි තව පාරක් මේ ආටිකල් එක මුලින් ඉඳන් කියවමු. All Island Egg Producers Association AIEPA said today that 50% of the workers have begun to leave the industry and as a result the industry is on the verge of collapse. AIEPA President Ajit Gunasekara told media that fertilizer ban and the price ceiling for eggs in August have contributed to the collapse of the industry. Due to the reasons mentioned above, the poultry industry's output has dwindled. We are unable to release sufficient eggs to the market
and it will affect the people and lead them towards a protein deficient society, he said. Many investors who invested their money into the poultry industry have lost. Importing parents' birds now costs 2.5 million rupees. The cost of the animal foods and the necessary medicines have increased to a point where farmers cannot bear it any longer, Gunasekara said with dismay. As a result, the association requested that the government must intervene and research the poultry industry and thereby to prevent the industry from slumping further. ඔයා මෙන්න මේ ආකාරයට ඉංග්‍රීසි ඉගෙන ගන්න කැමතිද කියලා කමෙන්ට් සෙක්ෂන් එකේ සඳහන් කරන්න. එහෙම වුණොත් මේ වාගේ පාඩම් වැඩියෙන් ඔයගොල්ලන්ට මම ගේන්න සූදානමින් ඉන්නවා. මෙන්න මේ වාගේ වීඩියෝ ඔයාට අප්ලෝඩ් කරපු ගමන් දැනගන්න නම් ඔයා channel එක subscribe කරලා තියාගන්න අමතක කරන්න එපා. ඔයාට මගේ නේවාසික පුහුණු පාඨමාලා සඳහා සම්බන්ධ වෙලා දින 21ක් වෙන්න පුළුවන්, දින 45ක් වෙන්න පුළුවන්. මේවට සම්බන්ධ වෙලා ඊටාම කෙටි කාලයක් තුල වඩාත් නිවැරදිව ව්‍යාකරණ ඉගෙන ගනිමින් ඉංග්‍රීසි භාෂාව චතුර ලෙස කතා කිරීම සඳහා ඔයාට පුහුණු වීම ලබා ගන්න පුළුවන්. විදේශගත වෙන්න බලාපොරොත්තුෙන් ඉන්න ඔයාට, රැකියාව බලාපොරොත්තුෙන් ඉන්න ඔයාට, එහෙම නැත්නම් විවිධ වෘත්තීන් වල නියැලීලා ඉන්න ඔයාට ඉතාමත්ම වටිනවා. මොකද කෙටිම කාලයක් තුල ගොඩාක් දේවල් ඉගෙන ගන්න හැකියාව ලැබෙනවා, පුහුණු වෙන්න හැකියාව ලැබෙනවා. ඒ නිසාම භාෂාව ඉගෙනගෙන හොඳ ප්‍රවීණත්වයකින් යුතුව කතා කිරීමේ හැකියාව ලැබෙනවා. එහෙම සහභාගී වෙන්නම බැරි අය සඳහා විශේෂයෙන්ම විදේශගත වෙලා දැනටමත් සේවය කරන අය ඔන්ලයින් ක්ලාසස් සඳහා විමසීම් කරන්න පුළුවන්. ඒ වගේම පාසල් යන දුවල පුතාලටත් ඔන්ලයින් ක්ලාසස් එහෙම නැත්නම් දැනටමත් රැකියාවල නියැලීලා ඉන්න අයට මේ වගේ ෆිසිකල් ක්ලාසස් වලට සම්බන්ධ වෙන්න බැරි නම් අන්න ඒ අයට ඔන්ලයින් ක්ලාසස් සඳහා විමසීම් කරන්න පුළුවන්. ඔයාට අවශ්‍ය කරන සියලු දේ WhatsApp මගින් 071 දැන්ම යොමු කරන්න. ඒත් එක්කම ඔයාට තාමත් මගේ වීඩියෝ සියල්ලම නරඹන්න බැරි වුණා නම් ඔයාට ඉඩ පහසුවේ විවේකයේ ලැබෙන වෙලාවට අනිවාර්යයෙන්ම channel එකේ තියෙන ඒ වීඩියෝ නරඹන්නත් අමතක කරන්න එපා. හේතුව ඔයාට thumbnail එකේ පෙන්වන දේට වැඩිය ගොඩාක් ඇතුලෙන් ඉගෙන ගන්න තියෙනවා.